අයිබෝන් කියලා පිළිගන්නවා හැමෝම බඩා ටෙක් YouTube channel එකට. අද වීඩියෝ එකකින් කතා කරන්න යන්නේ කොහොමද හරියට torrent එකක් download කරගන්නේ කියලා. හරි අපි වීඩියෝ එකට යමු. මේකට අපිට browser එක ඕන වෙනවා. web browser එක ඉන්ටර්නෙට් එකේ ඉඳලා මෙතනදී Google Chrome තෝරගන්නවා. මේ විදිහට මම Google Chrome open කරගන්නවා. අපිට දැන් torrent search engine එකට යන්න ඕනේ. torrent search engine අපිට sure කරන්න verify කරන්න පුළුවන් torrent search engine දෙකයි තුනයි තියෙන්නේ. මොකද torrent search engines මේ නතර කරගෙන යනවා torrent search engine දෙකක් තුනක්. ඒක verify කරලා දෙන torrent search engine එක තමයි 1337x කියන torrent site එක. ඒකට යනවා. තාත් ඔයගලන්ට ඒ වගේ තියෙනවා torrent galaxy org කියන website එක. ආයෙ කටට යන්න පුළුවන් the pirate bay කියන org එක piratebay.org කියන වෙබ්සයිට් එකට. ඔය සයිට් තුන තමයි අපිට දැනට ෂුවර් කරන්න පුළුවන් වෙරිෆයි කරන්න පුළුවන් fake torrent අඩු torrent site එක. ඉතින් මෙතන torrent galaxy org කියන එක තියෙනවා the pirate bay එක ඇත්තටම හොඳ එන්ජින් එකක්. torrent වලින් ඔයාලට ඕන හැමදේම download කරගන්න පුළුවන් free TV show එකක්, game, music, application මේ ඕන දෙයක් එකට download කරගන්න පුළුවන්. බලමු කොහොමද torrent එක download කරගන්න කියලා. මම මෙතනින් select කරගන්නවා download කරගන්න විදියට advanced system gear pro කියන software එක. හොඳට මතක තියාගන්න කට්ටිය torrent එක download කරන්න යද්දී seeders ලා වැඩි torrent එකක් use කරන්න. මොකද seeders ලා අඩු වුණොත් ඔයගේ torrent එකේ speed එක අඩු වෙනවා. seeders ලා 40ක් ඉන්නවා, leeches ලා 6ක් ඉන්නවා. seeders කියලා හඳුන්වන්නේ අපිට අප්ලෝඩ් කරලා දෙන වගේ කට්ටිය. ඒ ගැන තව විස්තර දැනගන්න ඕන නම් වීඩියෝ එකක් හදන්න ඕන නම් කියන්න. මම ගැන වීඩියෝ එකක් හදන්න. leeches ලා කියන්නේ මේ torrent එක download කරන කට්ටිය. ඊට පස්සේ මම කරන්නේ මෙතන torrent download කියන එක ක්ලික් කරලා torrent එතන තියෙනවා iTorrents mirror කියලා. මම ඒක ක්ලික් කරනවා. ඒ ක්ලික් කරලා පස්සේ ඔයගොල්ලන් මෙතන බලා ගන්න පුළුවන් torrent file එක download ලා තියෙනවා. ඊට පස්සේ මම ඒක ක්ලික් කරලා open කරගන්නවා. හොඳට මතක තියාගන්න ඔය කට්ටිය torrent download කරන්න කලින් ඔය කට්ටිය uTorrent හරි download කරලා machine එකේ install කරන් තියෙනවා. ඒ torrent ලගේ තියෙන platform එක තමයි මගේ එකේ තියෙන මේලා uTorrent. මම ඊට පස්සේ මේ download කරගත්ත torrent file එක මෙතනම open කරගන්නවා. මෙතනම open කරගෙන මම ඉතින් මේක okay දීලා torrent එක start කරනවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් torrent එක download වෙනවා. මේක එක්තරා විදිහට වැඩ කරන වගේ internet connection එකම. වගේ internet connection එක ගොඩක් fast නම් ඔයාලට ගොඩක් ඉක්මනට මේක download කරගන්න පුළුවන් වෙනවා. ඒ වගේම ඔයාලගේ internet connection එක කොච්චර speed වුණත් වැඩක් නැහැ. seeders ලා අඩු නම් මේක download කරගන්න. seeders ලා හරි මේ දින torrent file එක download ඉවරයි. මේක බලන්න පුළුවන් මේ torrent file එක download කරලා ඉවර වුණා. හරි මගේ torrent file එක download කරලා ඉවරයි. ඊට පස්සේ මම cbrin එක stop කරලා දානවා. කට්ටියට torrent තරහා ඕනම දෙයක් download කරගන්න පුළුවන්. free. ඒත් මේක illegal වැඩක්. legal නෙමෙයි. හිතේ කට්ටියට අවශ්‍ය ඕන දෙයක් ගේම් එකක් software එකක් කරගන්න පුළුවන්. ඊළඟ වීඩියෝ එකෙන් මම කියලා දෙන්නම් කොහොමද ඕනම torrent එකක් direct high speed එකෙන් download කරගන්න කියලා. එහෙනම් මේ වීඩියෝ එක බලපු හැමෝටම thank you. මම subscribe මේ වගේ වීඩියෝ තවත් බලන්න ඕන නම් මම subscribe කරන්න. එහෙනම් හැමෝටම bye.